අයියා එනවා දැක්කෙත් නෑනේ මං. ඒකනේ. තව මොකක් හරි අවුලකද? ඔව් අයියේ. ඇයි ඒ මොකද උනේ? අසර්ලි මේ රාජු පණ වුණත් දෙනවා ඔයා වෙනුවෙන්. මොකද? අයියේ මල්ලිව. ඇයි මගේ බස් එකට මොන වෙලාද? තාත්තට ඉස්කෝලෙන් කෝල් එකක් ආවා මල්ලිව හොරකමකට අහු වෙලා කියලා. කවුද අපේ මේ මගේ මස්සිනාව? අනේ ඇයි මල්ලි එහෙම කවදාවත් කරන්නේ නෑ, මං දන්නවා එයා ගැන. අම්මයි තාත්තයි ගියා දැන් මල්ලිව බලන්න. අසර්ලි ඔයාට විතරක් නෙමෙයි අපිටත් විශ්වාසයි. මල්ලි කවදාවත් ඔය වගේ වැඩක් කරන්නේ නෑ. අනික සයාගි කියන්නේ ඔයාගේම මල්ලිනේ. හොඳත් නෑ අයියා මට පිස්සු වගේ. හරි ඉතින් අපි ඉතින් යන්කෝ ඉස්කෝලේට. නැත්නම් නෑ ඔයා ගෙදර ඉන්න. මං ගිහලා විසඳලා එන්නම්. එහෙම කොහොමද මගේ මස්සිනාට ලෙඩ දාන්නේ? යකෝ මගේ මස්සිනාට. අනේ අයියා යන්න එපා ප්ලීස්. හරි. ඔයා කියනවා නම් මං යන්නේ නැතුව. අයියේ අත රිදෙනවා. හරි මේ හරි අසර්ලි මේ දැන් ඔයාට මොකද වෙන්න ඕනේ?